සමාගමට අවශ්‍ය කරන රූපවාහිනී යන්ත්‍ර දුරකථන ලබා ගන්න EWIS ආයතනය අපේ වෙළඳ සන්නාම යටතේ ඒගොල්ලෝ එක මේ අපිට නිෂ්පාදනය කරලා දෙනවා. යන්තවට ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ දැන් මේ රටේ තියෙනවා මේ ප්‍රශ්නයක් අපිට ඩොලර් නැතිකම. ඉතින් අපිට ඕන විදියට අපිට භාණ්ඩ ආනයනය කරන්න බෑ. ඒ හින්දා අපි ලංකාවේ මැනුෆැක්චර් කරන භාණ්ඩ නිෂ්පාදනය කරන අයට පුළුවන් ඒක ගේන්න ඒකට වෙනම සහන ලබා දීලා තිනවා. ඉතින් ඒකොල්ලොත් එක්ක අපි එකතු වෙලා ඒක තමයි කරන්න හදන්නේ. එකක් US ඩොලර් එක ලංකාවෙන් යන එක අඩු වෙනවා. ඒකයි ලංකාවේ අයගේ වැලියු ඇඩිෂන් එක වැඩි වෙනවා, ටෙක්නොලොජි ට්‍රාන්ස්ෆර් එක වෙනවා. ඒ වගේම jobs දෙන්න පුළුවන් ලංකාවට local manufacturing sector එක වැඩි දියුණුවම. It's very difficult to add more than 25%, but time to go with the quantities coming into the market and when the economics are right, so we can add another 10 to 15%. So for the right now we are adding about 25% to 30%. It goes as Abance or their own brand. අපි මං හිතන්නේ මං එක්ස්ප්ලේන් කරන්න දෙයක් නැහැ. බුද්ධික එක්ස්ප්ලේන් කරා මොකක්ද ඒ කට්ටියගේ බලාපොරොත්තුව. අපි ODM කම්පැනියක් ඔරිජිනල් ඩිවයිස් මැනුෆැක්චරර් කම්පැනියක් හැටියට අපි තාම සතුටු වෙනවා අබාන්ස් වගේ ආයතනයක් එක්ක මේ වගේ ගමනක් යන්න අපි අත්වැල් බැඳගත් එක. හේතුව මං හිතන්නේ අපිට අපි හොඳ ඔක්කොම දන්නවා අබාන්ස් කියන්නේ ලංකාව වටේම හොඳ සේවාවක් දෙන ආයතනයක්. ඉතින් එතුමාලා අපිත් එක්ක එග්‍රි වෙලා තියෙනවා දැන් ඉස්සරහට ඒ කට්ටියගේ TV එක අබාන්ස් නමින් ඒ කියන්නේ their own brand එකක් හදාගෙන මං හිතන්නේ ඒක මම බලාපොරොත්තු වෙන ලොකු දෙයක් මේ රටේ අපි අපේ ශ්‍රී ලංකන් බ්‍රෑන්ඩ් එකක් හදලා ශ්‍රී ලංකාවට විතරක් නෙවෙයි මං හිතන්නේ අපි බලන්න ඕනේ ශ්‍රී ලංකාවෙන් පිට අපිට මේක විකුණන්න පුළුවන්ද කියලා මං හිතන්නේ ඒක අපිට හොඳටම පුළුවන්. ඉතින් අද ඉතාමත්ම මම සන්තෝෂ වෙනවා මං හිතන්නේ අපේ ටීම් එකම and I'm sure අබාන්ස් එකත් සන්තෝෂයි අපි දැන් මේ වගේ දෙයකට ආපු එක. රටේ ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි මං හිතන්නේ රටේ ව්‍යාපාරිකයන්ට කර්මාන්ත කරුවන්ට දීලා තියෙන පොඩි පහසුකමක්. ඒ පහසුකම හින්දා තමයි අපිට මේ වගේ දෙයක් කරගන්න පුළුවන් උනේ. raw material import කරන්න අපිට වෙනම මේ සිස්ටම් එකක් ඒකට ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා ගවර්න්මන්ට් එකෙන්. ප්‍රොසීඩියර් ටිකක් ලොකුයි. හැබැයි ඒ වුණාට යම්කිසි අපිට ඒක සහනයක්. ඉතින් මෙතුමා කිව්වාගේ මේක මං හිතන්නේ අපෙන් නවත්තන්න හොඳ නෑ. තව ආයතන මේ වගේ දේවල් කරන්න ඕනේ. මං හිතන්නේ මේ we should be the gateway to the west because Sri Lanka දැන් අපිට තියෙන හොඳ හයියක් තමයි මං හිතන්නේ අපේ ශ්‍රමය දැන් මේ වෙනකොට අපි මං හිතන්නේ අපි සෙන්ජන් කියන චයිනා වල තියෙනත් එක්ක ඉන්න අයත් එක්ක අපි කම්පෙයාර් කරලා බැලුවාම ලොකු ප්‍රයිස් මේකක් තියෙනවා. ලංකාව ලේබාතින් චීප් කියන එක කියන්නේ ලාභයි කියන එක චීප් කියන වචනේ පාවිච්චි කරන්න හොඳ නැහැ. මං හිතන්නේ ඒ වුණාට කම්පෙයාර් කරනකොට දැනට මං හිතන්නේ සෙන්ජන් නගරේ චීනේ assembler කියන එක්කෙනෙකුට ඩොලර් almost $700 ගෙවනවා. ඒ කියන්නේ අපිට මං හිතන්නේ එච්චර මේ අපිට වේදමක් අපේ ලේබර් එක ඊට වඩා අඩුයි. ඉතින් මං හිතන්නේ මේක හොඳ මං ඉතාමත්ම මේ ස්තුතිවන්ත වෙනවා ඔබතුමා සහ ඔබතුමාගේ මැනේජින් ඩිරෙක්ටර් ටිටෝට මේ වගේ දෙයකට අපිව තල්ලු කරලා මං හිතන්නේ ආයතනය අපිත් එක්ක මං හිතන්නේ මේ දැන් මාසෙකමාරක් තුරේ අපි ව්‍යාපාරේ වෙන දෙයක් කතා කරේ නැහැ මේක කොහොමද ඉස්සරහට ගෙනියන්නේ කියන එක. මම මෙතන පොඩි පැහැදිලිමක් කරන්න දැන් ඩොලර් පිටරට යනවා කියන එක නවත්තන්න එකපාරටම අපිට බෑ. මොකද අපි raw material manufacturing මෙහෙ කරන්නේ නැහැ. ඉතින් raw material කොහොමත් අපි ලංකාවට ගේන්න ඕනේ. හැබැයි ඉතින් අර 130ක් අපි දැන් value addition කියන වචනේ දානකොට value ඒ 130ක් අපිට ලංකාවේ නවත්තන්න පුළුවන්. මෙතුමා කිව්වා වගේ 150 30 40 අපිට පුළුවන් මේ ඉතින් කවුරු හරි මේ ගැන මං ඉතාමත්ම සැලකිලිමත්ව කියන්න ඕනේ. මොන ආයතනයක්වත් මම දැකලා නැහැ ලෝකේ 100% value addition එකකින් පටන් ගත්ත එක. මොකද මේ
කවදා චීනෙත් කරේ නැහැ ඒක ජපානේ කරේත් නැහැ කොරියාව කරේත් මේ හැමදේම දැන් අපි බැලුවොත් ජපානෙන් කොරියාවට ගියා කොරියාවෙන් තායිවාන් ගියා තායිවානෙන් චයිනා වලට එනකොට ඒ හැම එකෙම කරේ මේ ඉස්සෙල්ලාම ඇසෙම්බලි එක පටන් ගන්න එක තමයි. ඒ ඇසෙම්බලි එකට ඉතින් මං ගොඩක් අය මේක වැරදිව හිතනවා මේක මේ ඇසෙම්බලි කරන එක වැඩක් නැහැයි කියලා. ඒකෙන් අපි හැමදාම ඕක තමයි අපිට උන මං හිතන්නේ පොඩි පසුබෑම හැම වෙලේම අපි මොකක් හරි පටන් ගන්නව නෑ ඒක හොඳ නෑ කියලා අපිට කවදාකවත් මං හිතන්නේ කොහෙන් රටකවත් කොන බ්‍රෑන්ඩ් එකක්වත් ලංකාවට ඇවිල්ලා මුළු මොකද අපි ගාව රෝ මැටීරියල් නැහැ. ඉතින් චීනෙත් සමහර රෝ මැටීරියල් ඉම්පෝට් කරනවා. ඉතින් ඔබ කිව්වාගේ මට 100% ඩොලර් නවත්තන්න බෑ. අපි සාමාන්‍ය 30න් පටන්ගෙන අපේ බලාපොරොත්තු වෙන්නේ අවුරුදු දෙකක් තුනක් යනකොට ඒක 40 50ට ගෙනියන්න. ඉතින් ඒ ඔක්කොම තියෙන තමයි මේක මේ තියෙන policies වෙනස් වෙන්නේ නැති වෙන්න ඕනේ. මේවා මගදී වෙනස් වුණොත් අපි ආයි පරණ තැනට යනවා. මොකද අපි රට දිහා මේකෙන් බලාපොරොත්තු වෙන හොඳ ගුණාංග ඇතුළත අපි කියන්නේ රැකිරක්ෂා තරුණයන්ට රැකිරක්ෂා තියෙනවා. දැන් හැම එක්කෙනෙකුට දොස්තර කෙනෙක් වෙන්නත් බෑ, ඉංජිනේර කෙනෙක් වෙන්නත් බෑ, සොෆ්ට්වෙයාර් ඉංජිනේර කෙනෙක්. ඉතින් දැන් අපි දැනට අපි ගාව 100ක් වැඩ කරනවා. තවත් අපි රෙක්රූට් කරන්න ඉන්නේ මේ වගේ ප්‍රොජෙක්ට්ස් එනකොට. ඉතින් ඒ කට්ටියත් අපි කියන්නේ හැමදාම ඒ කට්ටියට ඇසෙම්බලර් කෙනෙක් වෙන්න ඕනෙත් නැහැ. ඒ කට්ටියට ඇසෙම්බලර් කෙනෙක් පටන් ගත්තාම අපිත් එක්ක පටන් ගත්ත අය දැන් අවුරුදු 8කට ඉස්සෙල්ලා දැන් වෙන රස්සාවල් කරනවා. කම්පියුටර් සොෆ්ට්වෙයාර් කන්සල්ටන්ට් හැටියටත් ගිහිලා තියෙනවා ඒ වගේ අය. ඉතින් මොබයිල් එකත් ඒ වගේ තමයි අපිට පටන් ගන්න වෙන්නේ. පටන්ගෙන මොකද මේ මොබයිල් එකක් පටන් ගන්නවා කියන්නේ ඉතාමත්ම ඒක තියෙනවා ගොඩක් සියුම් දේවල් කරන්න අපිට. මම හිතන්නේ අපිට ශ්‍රී ලංකාවට quantity labor එකක් නැති වුණාට අපි ගාව quality labor එකක් තියෙනවා. අන්න ඒක තමයි අපි කවදාකවත් අපි මාකට් කරලා නැති. අපි ගාව quantity නැහැ. අපි ගාව ලක්ෂ ගණන් මිලියන ගණන් මිනිස්සු ඇවිල්ලා අපිත් එක්ක රස්සා ගන්න නැහැ. හැබැයි අපේ ඉන්න සේවාවන් කරන අයගේ හොඳ quality වැඩක් තියෙනවා. ඉතින් අපිට පොඩි කාලයක් අපිට දුන්නොත් මේ වගේ දේවල් අපිට මෙහෙ හදන්න පුළුවන්. හැබැයි raw material අපි import කරන්නම වෙනවා. ඉස්සෙල්ලාම අපි feature phone එක ගෙන්නකොට අපි ගෙනාවා feature phone එක ළඟ. ඊට පස්සේ අපි ඒක start කරා පොඩි කෑලි assemble කරන්න. දැන් මුළු feature phone එකම කෑලි වලට ගේන්නේ. ගෙනහැලා මෙහෙ තමයි ඒක ආපහු හදන්නේ. එතකොට දැන් අපි ස්මාර්ට්ෆෝන් එකත් අපි බලාගෙන ඉන්නේ ඒ විදිහටම කරන්න. ඉතින් අපි ඒක නම් ස්මාර්ට්ෆෝන් එක බලන්නේ කොහේ මෙහි 30%ක්වත් වැලියු ඇඩිෂන් එක අරගෙන මාකට් එකට දාන්න. හැබැයි ගේන්නේ අපි 4G විතරයි. මොකද මං හිතන්නේ මෙතුමාලා කැමතියි කියලා ඕල් ටෙක්නොලොජි එකක් ගේන්න. දැන් අපි ඇත්තටම රෙඩි වෙන්න 5G එකට. අපිට තාමත් හිතා ගන්න බෑ කොහොමද අපි මාකට් එකට යන්න වෙන්නේ කියලා. හැබැයි මම නම් එක දෙයක් දන්නවා මේ TV එක මම හිතන්නේ ඒ කට්ටිය හොඳ ප්‍රයිස් එකකට මාකට් එකට එයි මම හිතන්නේ දැම්ම මොකද තාමත් අපි නෙගෝෂিয়েට් කරනවා එක ෆීචර්ස් දාලා ඔබ කිව්වා වගේ අර ගිහිලා තියෙන ගාණ අපි ඇත්තටම හිතන්න ඕන රුපියල් 200 තිබ්බ ඩොලර් එක රුපියල් 365යි කියන්නේ almost 100%. It's about 75%. එතකොට 175ක් ප්‍රයිස් එක ගිහිලා තියෙනවා. ඒත් එක්කම ඩිමාන්ඩ් එක වැඩි. දැන් ඉස්සර තිබ්බේ ගොඩක් මාකට් එකේ බඩු තිබ්බා. ඕනෙක් කෙනෙක් ඉම්පෝට් කරා. දැන් ඉම්පෝට් කරන එකත් ටිකක් කන්ට්‍රෝල් වෙලා හින්දා තමයි මම හිතන්නේ මාකට් එක පොඩ්ඩක් ගිහිලා තියෙන්නේ. ඩොලර් ප්‍රශ්නේ හින්දා හැමෝටම දැන් ගේන්න බෑ ඕගනයිස් ට්‍රේඩ් එක වගේ ඉන්න අය අපි අපේ තව ඉන්ටර් කම්පිටිටර්ස්ලා 3-4 දෙනෙක් ඒ වගේ අයට විතරයි ගේන්න පුළුවන්. ඉස්සර එය අයට අමතරව අයත් ගෙනාවෙත් මේ ඩොලර් ප්‍රශ්නේ හින්දා. ඔව් පැරලල් ඉම්පෝට්ස් ග්‍රේ මාකට් ඒ වගේ වට ඩොලර්ස් යවන්න බෑ. සෙන්ට්‍රල් බැංකුව හරි ස්ට්‍රික්ට් ඒවට. ඉතින් සංජීව කිව්වා වගේ ප්‍රයිස් එක වැඩි වුණාට අර හැමෝටම ගේන්න බැරි හින්දා ඉතින් සප්ලයර්ස්ලා ඉන්නේ ලංකාවේ මාකට් එකට ටික දෙනයි. ඒක එහෙම වෙනවා. ඊට අමතරව අර ඇහුව එකට අපේ හයි පර්චේස් ස්කීම් එකක් තියෙනවා. කස්ටමර්ට එක සැරේ ගෙවන්න බැයි නම් අපි මාස 18ක් වෙනකන් පොලි නැතුව ගෙවන්න දෙනවා. මම දැන් ඔබතුමා කියන්නේ අපිට ඉස්සරහට මේ ප්‍රයිස් එක අඩු වෙයි කියනට මම දෙන උත්තරේ දැන් අපි ලංකාවේ දෙයක් හදනකොට අපි පුළුවන් තරම් බලන්නේ මම හිතන්නේ අබාන්ස් එක අපිට පුරුණා කිව්වේ ක්වොලිටි. මම හිතන්නේ අඩු ගානට ෆෝන් එකක් දෙයිලා මගදී කැඩෙනවට වැඩිය ටීවී එකක් අපි හොඳ ක්වොලිටි එකක් දීලා සාමාන්‍යයෙන් අපි මම හිතන්නේ අබාන්ස්ලා හොඳ ප්‍රයිස් එකක් හයි පර්චේස් වලටත් එක්ක ලැබෙයි කියන එක තමයි අපිත් බලාපොරොත්තු වෙන්නේ. අපේ තිබ්බේ නැහැ ස්ටෑන්ඩඩ් එකක් ඉම්පෝර්ටේෂන්ස් වලට. මෙතුමා මම හිතන්නේ ඒක දැන් කිව්වා. ඒ කියන්නේ අපි
ඒක හින්දා තමයි මේ රටේ ගොඩක් ප්‍රශ්න කියන්නේ ඉස්සර ස්මාර්ට් ෆෝන් එකක් තිබ්බ රුපියල් 5000ට 10000ට 15000ට 20000ට. හැබැයි ඒවල ක්වොලිටි එකක් නැහැ. ඒවල තියෙන්නේ කොම්පෝනන්ට්ස් පාවිච්චි කරපු දාපු කොම්පෝනන්ට්ස්. දැන් අපි දන්නවා ඒක. ඉතින් අපිට ඕක ඔබතුමාලාට කිව්වට තේරෙන්නේ නැහැ නේ. දැන් ඕක ඇතුලේ දැන් චීනේ ගොඩක් තැන්වල අපි දැකලා තියෙනවා මේ කොම්පෝනන්ට්ස් ගලවනවා. ගලවලා ඒවා රීයුස් කරනවා. එතකොට ඒවා රීෆැබ් කියලා තමයි ඒකට කියන්නේ. ඉතින් ඒ වගේ ඒවා ලංකාවට එන්න පුළුවන් සමහර බ්‍රෑන්ඩ් එකක් එක්ක සමහර චයිනීස් බ්‍රෑන්ඩ්. ඒක මාස 6ක් විතර යනකොට එක්ක බැටරිය බහලා යනවා. එක්ක ඇතුලේ මොකක් හරි ප්‍රශ්නයක් වෙනවා. ඉතින් අර එතකොට මිනිස්සු කියනවා නෑ රුපියල් 20000ටත් දැන් අපිට ෆෝන් එකක් තියෙනවා රුපියල් 15000ට ස්මාර්ට් ෆෝන්. ඒ තියෙන එකයි සාමාන්‍යයෙන් high quality world standard එකක් තියෙනවා නේද? සෝති තියෙනවා CE තියෙනවා ROHS කියලා තියෙනවා. එතකොට TRC එකේ approval එකත් එක ඒ standard එකට එන එකක් එක්ක compare කරනකොට ලොකු price difference එකක් තියෙනවා. ඉතින් අර ඔබතුමාගේ පැත්තෙන් බැලුවහම affordable කියන එක තියෙන්නේ අතන. හැබැයි ඒකේ quality එක නැහැ. දැන් මං හිතන්නේ මෙතුමා ලස්සන කිව්වා දැන් ඉම්පෝර්ටේෂන් එක ටිකක් ඔය අඩු කරලා තියෙන්නේ මං හිතන්නේ සෙන්ට්‍රල් බැංක් එකේ කන්ට්‍රෝල් එකකින්ද මං හිතන්නේ ඉදිරියට හොඳ ක්වොලිටි භාණ්ඩ ලංකාවට එයි කියන එක තමයි අපිත් අපේ ෆැක්ටරියත් අපි හැම වෙලේම කරන්නේ ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩඩ් වලට තමයි අපි භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ ලංකාවේ ස්ටෑන්ඩඩ් වලට නෙවෙයි. මොකද අපේ බලාපොරොත්තුවක් තියෙනවා මෙතුමාලත් එක්ක කොහොම හරි කරලා මේ බ්‍රෑන්ඩ් එක ලංකාවෙන් පිට ගිහිල්ලා විකුණන්න. ඒකට අපේ ලංකාවේ තියෙන ස්ටෑන්ඩඩ්ස් හරියන්නේ නැහැ. ඒක ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩඩ් වලට ගන්න ඕන. අපි ඔබතුමා කිව්වා මේ නිෂ්පාදන කඩා වැටෙන ලොකුම හේතුව තමයි අපේ ස්ටෑන්ඩඩ් එකක් නැහැ. අපි හොඳ ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩඩ් වලට භාණ්ඩ මෙහි ලංකාවේ හැදුවොත් මං හිතන්නේ අපිට ලොකු ප්‍රශ්නයක් තියෙනවා කියලා එක්ස්පෝර්ට් මාකට් එකට යන්න.